මුණ පෙන්නන්නද එපාද? පෙන්නන්න. අපේ යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා මේ ළඟපාතම වැඩි දුර යන්න. මෙන්න ඉන්නවා අපේ සුපුන් මල්ලි ඔයයි යන්නේ. මේ එන්නකෝ. ආයිබෝවන් සුබ දවසක් යාළුවනේ. ඔන්න ඉතින් මම GoPro Hero 12 Black Create Edition කැමරාවක් ගෙනාවා. ඔයාලට අලුත්ම වීඩියෝ ක්වොලිටි එකක් ගෙනල්ලා දෙන්න. ඉතින් මේ කැමරාව මම ගත්තේ ඊයේ මහනුවර බ්‍රාන්ච් එකෙන්. ඉතින් මේ වීඩියෝ මේ කැමරාව ගැන පොඩි රිවිව් එකක් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා ඔයාලටත් දැනගන්න. මම පාවිච්චි කරේ නෑ තාම මේ වෙනකන් අන්බොක්සිං කරලා නෑ. මේ වීඩියෝ එක ඉතින් අන්බොක්ස් කරන්න කලින් මට උවමනාවක් තියෙනවා මගේ යාළුවන්ට පෙන්වන්න. අන්බොක්සිං කරන්න කලින් මම කැමරාවක් ගත්තා කියලා අන්බොක්සිං කරන්න කලින් යාළුවන්ට පෙන්වනවා. අපි බලමු යාළුවගේ රියැක්ෂන් එක කොහොමද කියලා. ඊට පස්සේ අන්බොක්සිං කරමු. කුචි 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 කුචි. ඉතින් යාළුවනේ දැන් යන්න යාළුවන්ට පෙන්වන්න මගේ කැමරාව. මම ගත්ත අලුතෙන් කැමරාවක් GoPro Hero 12 Black Create Edition එකක්. ඉතින් ඒක ගැන විස්තර පොඩ්ඩක් කියන්න ඕනේ. ඒ කට්ටිය ඉස්සෙල්ලාම පෙන්වන්න ඕනේ. බලමු ඒ කට්ටිය රියැක්ට් කරන විදිය. ඊට කලින් කැමරාවයි ඒ ටික බෑග් එකකට දාගන්න ඕනේ. මයි බෑග් පැක් එකට. ඒ ටික දාගෙන අපි යමු. ඔයාම චුට්ටක් ඉන්න අනන්න එපා. ඉස්සෙල්ලාම කැමරාව දාගන්නවා. කැමරාව හරි ඊට පස්සේ ප්‍රොටෙක්ටිව් කේස් එක දාගන්නවා. ප්‍රොටෙක්ටිව් කේස් එක හරි ඊට පස්සේ SD කාඩ් එක දාගන්නවා. ඊට පස්සේ මෙයාව අරයි යන්නේ නැහැ. එයා අම්මත් එක්ක හිටපු. ඉතින් මතක් කරලා කුඩේ අරගෙන යන්න තමයි හිතාගත්තේ. මොකද කුඩේ අරයි යන්න ඕනේ නැත්තම් වැස්ස වුණොත් කොම ඉවරයි. ඉතින් කුඩේත් දාගත්තා. ඉතින් ඔන්න යාළුවනේ දැන් ඇවිල්ලා ඉන්නේ අපේ යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා මේ ළඟපාතම වැඩි දුර යන්නේ නැහැ. මේ අපේ ගෙවල් ළඟ. ඉතින් යාළුවට පෙන්වන්න යන්නේ කැමරාව. බලමු ඒ කට්ටිය කොහොමද රියැක්ට් කරන්නේ කියලා. මේ ඉන්නේ අපේ සමන්තයියා. සමන්තයියා මේ මං කැමරාවක් ගත්තා. මොකද හිතෙන්නේ හොඳයිද කැමරාව? මොකද ඔයාලට හිතෙන්නේ? හොඳයි. GoPro Hero 12 Black. ඔයාගේ වැඩවලට හොඳයි ගොඩක් වටිනවා කැමරාව. thank you. මේ ඉන්නේ අපේ සමන්තයියා. මේකේ අවුරුදු 22ක් රට වෙනුවෙන් සේවය කරපු හමුදාව හිටපු අයියා කෙනෙක් මේකේ. මේ ඉන්නේ ඔන්න එයාගේ රියැක්ෂන් එක. අපි බලමු අපේ මුල්ලේගම අයියාගේ රියැක්ෂන් එක. හායි. මේ ඉන්නේ අපේ මුල්ලේගම අයියා. මං කැමරාවක් ගත්තා. මොකද හිතෙන්නේ? තාම කඩලා නැහැ. අන්බොක්ස් කරලා නැහැ. තාම තියෙනවා බලන්න අපේ කට්ටියගේ කොහොමද අදහස කියලා. හොඳයි. හොඳයි. thank you. මෙන්න ඉන්නවා අපේ සුපුන් මල්ලි ඔයයි යන්නේ. මේ එන්නකෝ. කැමරාවක් ඔන් කරගෙන ආවොත් මෙයා ගේ ඇතුළට දුවනවානේ. ඒ පොඩ්ඩක් එන්නකෝ. එයා ගියා යන්න එයා කැමති නෑ. එයාගේ අත්තම්මෙන් අපි අත්තම්මෙන් අහලා බලමු මොකක්ද කියලා. අත්තම්මාම දෙන්නෙක් කියලා. මේ එයාගේ අත්තම්මා අපේ චිත්‍ර ඇන්ටි කැමරාවක් ගත්තා. මොකද හිතෙන්නේ? ගොඩක් සන්තෝෂයි. හොඳයි ස්තුතියි. මේ GoPro Hero 12 හොඳයි සන්තෝෂයි. හොඳයි. මේ අපේ අත්තම්මා ඉන්නවා. අත්තම්මා වයිද කැමරාවට? කමන්න නෑනේ. මන් දානවා YouTube එකේ දානවා. අත්තම්මගේ මූණ අත්තම්මට බලන්නත් පුළුවන්. මෙන් කැමරාවක් ගත්තා. මොකද හිතෙන්නේ? සන්තෝෂයි. ගොඩක් ස්තුතියි. සන්තෝෂයි. මට වෑන් එක ට්‍රේන් කරන ගමන් වගේ තිලක් අයියා. ඔව්. කොහමද ඉතින්? මම කැමරාවක් ගත්තා. ඉතින් මම පෙන්නන්න ආව අපේ ගමේ කට්ටිය ඔක්කොටම පෙන්නනවා. මේ කැමරාවක් ගත්තා. ඔයාගේ අදහස කොහොමද කියලා බලන්න තමයි ආවේ. කැමරාව ගැනද? ඔව්. කැමරාව ඉතින් මොනවද ඉතින් ඔයා හොඳට ෆොටෝ ගහලා දායි ඉතින් ඔගේ. වෙන මොනවද කරන්නද අපිට? මේක වීඩියෝ කරන්නත් පුළුවන්. එහෙමද? ඔව්. එහෙනම් වෙඩින් එකක්වත් කරමුද අද හෙට? බලමු වෙඩින් කරන්න නම් ඒ තරම් ෆැසිලිටි නැතුව ඇති මේක මේ ඇක්ෂන් කැම් එක. බලමු අපි මොනවා හරි කරන්න පුළුවන්ද කියලා. ඔව් කරමු. කරලා මොනවා හරි දෙයක් කරගමු. හොඳ පේන කැමරාවක් වගේ පෙට්ටියක් ඇතුළේ තියෙන්නේ. ඔව් තාම අන්බොක්ස් කරලා නැහැ. ඒකනේ. තාම මේ කඩන්න වෙයි නේ. ඔව්. මමවත් කඩන්නද? අවුලක් නැහැ කඩමු කිසි ප්‍රශ්නයක් නැහැ. ඔව්. බලලා හරි කරමු ඉතින් අපි. කඩේ මුදලාලි ඉන්නවද? මේ මම කැමරාවක් ගත්තා. මුණ පෙන්නන්නද එපාද? පෙන්නන්න. ඔයාගේ මුණ පෙන්නන්න? හරි. හොඳයිද දන්නේ නැහැ. මොකද හිතෙන්නේ? යන්න වචන නැහැ ඉතින් ඒක දැක්කම. හරි මේ වීඩියෝ එක ගැන විස්තර මම ඔයාලට පස්සේ කියන්නම් මේ කැමරාව ගැන. හරි ඔයාගේ රියැක්ට් එක බලන්න ආවේ. ඉතින් ගොඩක් සතුටුයි. සුපිරිය. thank you.
ඉතින් යාළුවනේ ඔන්න මම කිව්වා වගේම කට්ටියගේ ගෙවල් වලට ගියා ළඟපාත යාළුවන්ගේ ඥාතීන්ගේ ගෙවල් වලට ගියා. ඒ කට්ටියගේ එක ප්‍රතිචාර හම්බුණා. මම කිව්වා මේ වගේ GoPro කැමරාවක් ගත්තා කියලා ඔයාලා දකින්න ඇති. ඒ කට්ටිය ඉතින් එක ප්‍රතිචාර හම්බුණා හොඳ දේවල්. දැන් දවස් 2ක් විතර යනවා. අරගෙන ඉතින් ඔයාලටම පෙන්නන්න මේක තියාගෙන හිටියා. මේ අන්බොක්ස් කරන්න ඉතින් තාම අන්බොක්ස් කරලා නැහැ. මේක ඇතුලේ තියෙන දේවල් ටික කැමරාවේ ඇක්සසරිස් කැමරාව ඉතින් ඒක සම්බන්ධව අපි බලමු. ඉතින් මේකේ පිටපැත්ත නම් ඉතින් පොඩි විස්තර ටිකක් ලියලා තියෙනවා. ඉතින් මේක අපි අන්බොක්ස් කරලාම බලමු. එතකොට එකින් එකට අපිට කෑල්ලෙන් කෑල්ල පොඩ්ඩක් බලා ගන්න පුළුවන් මේකේ වෙන්නේ මොකද්ද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හැමෝටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අපි කැමරාව බොක්ස් එක අන්බොක්ස් කරමු. ඔන්න ඔය වගේ ඇතුලේ මොකුත් නැහැ කිසි දෙයක් නැහැ. මේ වගේ ඉතින් ලස්සන බොක්ස් එකක දාලා තමයි ඉතින් එවලා තියෙන්නේ. GoPro කියලා ගහලා තියෙනවා බෑග් එකේ හැන්ඩල් එකක් තියෙනවා. මෙතන අපි සිපර් එකෙන් ඕපන් කරලා බලමු කොහොමද තියෙන්නේ ඇතුලේ මේක arrange කරලා. catalog ටික තියෙනවා. create edition must be updated before you can use it. ඒ කියන්නේ මේක අප්ඩේට් කරන්න කියලා තියෙනවා ඉස්සෙල්ලාම යූස් කරන්න කලින්. ඇප් එකක් තියෙන ඇප් එක ක්වික් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න තියෙන ඩවුන්ලෝඩ් කරලා ෆෝන් එක ඩවුන්ලෝඩ් කරලා තමයි මේක අප්ඩේට් කරන්න තියෙන්නේ. එතකොට මේක තියෙනවා කැටලොග් ටික තියෙනවා. කැටලොග් ටික තියෙනවා QR කෝඩ් එකක් තියෙනවා. මේක කනෙක්ට් කරන විදිය සම්බන්ධව තමයි කැටලොග් එකේ තියෙන්නේ. ඒතර ස්ටිකර්ස් ටික තියෙන ඒවලා GoPro ස්ටිකර් එකක් ඕන නම් කියන්න එවන්නම්. එතකොට අනිත් පොත තියෙනවා. මේක ලයිට් මොඩ් එක මේක ලයිට් මොඩ් එක ඉතින් මේක අරින්නත් පුළුවන්. එළිය වැඩි නම් ඒක ස්මූත් කරගන්න එළිය අඩු කරගන්න මේක දාන්නත් පුළුවන්. ස්විච් එක තියෙන්නේ මේක උඩම තමයි. හරි ඒක හරි ලයිට් මොඩ් එක. ඊට පස්සේ බැටරිය තියෙනවා. බැටරි එක හොඳයි. හොඳ බැටරියක් තියෙනවා කියන මේක කලින් ආපුවා GoPro Hero 12 Black එකට කට්ටිය නම් කියලා තිබ්බ බැටරිය ටිකක් මදි කියලා. කාලේ තියෙනවා මදි පැය එකමාරක් විතර තියෙන්නේ කියලා කිව්වා 5.3k වීඩියෝ කරද්දි. ඉතින් බලමු මේ පාර මේ බැටරිය තියෙනවා. බැටරියට අමතරව ඒ බැටරිය 3ක වගේ ආයු කාලය තියෙන Volta battery grip එක තියෙනවා. Volta battery grip එක. එතකොට මේකේ මේ බැටරිය වගේ 3 ගුණයක ආයු කාලය තියෙන බැටරියක් තමයි මේකේ තියෙන්නේ. ඒකෙන් පුළුවන් කැමරාව වැඩ කරන්න වීඩියෝ කරන දේවල් එතකොට බය නැතුව කරගන්න පුළුවන්. බය නැතුව අපි බැටරි 4ක් අතේ අරන් යනවා වගේ තමයි වැඩේ වෙන්නේ. මේක පුළුවන් ඉතින් ටේබල් එක තියලා අපේ තමන්ගේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. මේ දේවල් කරගන්න ඉතින් ගොඩක් ෆැසිලිටිස් ඉතින් මේකේ තියෙනවා. Bluetooth කනෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා මීඩියා මොඩ් එක. මීඩියා මොඩ් එක තියෙනවා. මේක මේ හරියෙන් තියෙනවා කනෙක්ට් වෙන්න පින් එකක් තියෙනවා. C පින් එකක් වගේ එකක් තියෙන්නේ. C පින් එකක් තියෙන්නේ කැමරාවත් එක්ක කනෙක්ට් කරනවා මේක ඇතුළට දාපුවාම. කැමරාව මෙතනින් තමයි ඇතුළට දාන්න තියෙන්නේ. අපි ඒක බලමු. ටිකෙන් ටික බලමුකෝ. බිමට කැන්දකොල එලලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න වටිනම කියන දේ ඔන්න පළවෙනි පාරට මං හිතාගෙන හිටියේ GoPro 10ක් වගේ ගන්නම් කියලා. මොකද බජට් එකක් තියෙන ඒ ගානට වගේ හින්දා ඉතින් හිතුණා හොඳම එකක් ගන්න ඕනේ කියලා. ගත්ත GoPro 12 එක. ඉතින් මේ තියෙන කැමරාව අපි ඒකත් ඕපන් කරලා බලමු. හොඳ අවුසින් එකක් තියෙනවා. ලස්සන ඩිසයින් එකක් දාලා තියෙනවා මේකේ. ලානිල් පාටට ඩොට්ස් තියෙනවා. එතකොට කැමරා එක තියෙනවා. ඉස්සරහින් තියෙන ස්ක්‍රීන් එක තියෙනවා. මේකේ එක වාසියක් තමයි අපි වීඩියෝ එක කරද්දී සාමාන්‍යයෙන් ඩිස්ප්ලේ එක පිටිපස්සේ තිබ්බොත් කැමරාව ඉස්සරහ තිබ්බොත් අපි කරන වීඩියෝ එක අපිට ફોකස් කරගන්න අමාරුයි. දැන් මේකෙන් අපි කරන වීඩියෝ එක අපිට ඉතින් බලා ගන්න පුළුවන්. ඒ වගේ chance එකක් තියෙනවා. ඉතින් ඒ කට්ටිය අප්ඩේට් එකයි ඉතින් ගොඩක් හොඳ කැමරාවක් වෙයි. මෙතන ලියලා තියෙනවා your camera must be updated before you can use it. ඉතින් ඔන්න මේ වගේ තමයි කැමරාව තියෙන්නේ.
ඊට පස්සේ අපි බලමු තව ඉවර නැහැ තව ඇසසරිස් තියෙනවා මේක ඇතුලේ මේක අපි අයින් කරමු මේ විදිහට තමයි තියෙන්නේ මෙතන තියෙනවා ස්ක්‍රූ දෙකක් තියෙනවා මෙතන charging cable එක තියෙනවා ඊට පස්සේ data තියෙනවා ඊට පස්සේ වෙනම mount දෙකක් එවලා තියෙනවා ඉතින් ඒ වගේ තමයි මේක arrange කරලා තියෙන්නේ මෙතනින් එහා පැත්ත නම් යට නම් මුකුත් නැහැ මේ හරිය තියෙනවා media mood එකට දාගන්න filter එකක් වගේ මේකෙන් noise එන එකේම අඩු කරගන්න පුළුවන් ෆිල්ටර් වෙලා එනවා කියලා තමයි ඒ කට්ටිය නම් කියලා තියෙන්නේ. මෙන්න මේ වගේ. මේ කැමරාව මීඩියා මොඩ් එකට අපි දාගන්නවා නම් මේ හරිය තියෙන මේ කෑල්ල ගලවලා අපි අයින් කරගන්න ඕනේ. මොකද හේතුව නැත්තම් මෙන්න මේ හරියේ පින් එකට මේ පින් එක මේක ඇතුළට හරියට සෙට් වෙන්නේ නැහැ. ඊට කලින් අපි දාගන්නවා බැටරි එක දාගන්නවා. බැටරි දාගන්න කලින් ඒ කට්ටිය කියලා තියෙන විදිහට මෙන්න මේකේ ලියලා තියෙන්නේ පැත්ත ඇතුල් පැත්තට එන්න දාන්න කියලා තමයි කියලා තියෙන්නේ. මේ වගේ දාගන්නවා SD එක chip එක දාගත්තා ඊට පස්සේ බැටරිය දාගන්නවා. බැටරිය දාගෙන ඉවරලා මේ විදිහට කැමරාව මේක ඇතුළට දාගන්නවා. ඊට පස්සේ අපිට මෙතනින් මේ ආකාරයට ඔන්න වහගත්තා ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් මේ ලයිට් මොඩ් එක දෙන ලයිට් මොඩ් එක අපිට පිටිපස්සෙන් ඔහම අතුර දාගන්න තියෙන්නේ. ලයිට් මොඩ් එක හරි ගලවන්න පුළුවන්. මේකේ මූඩ් තුනක් දීලා තියෙනවා යාලා. එළිය අඩු වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ සිග්නල් එකක් දෙන්න පුළුවන්. ඒ වගේ තියෙන. ඒතර එළිය වැඩි නම් අපිට මේකෙන් එළිය අඩු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේක ගන්නවා. මේ හරිය තියෙන මවුන්ට් දෙකක්. කැමරාවෙම තියෙන මේ මවුන්ට් දෙක. ඒ දෙක මේකට සම්බන්ධ කරගන්න තමයි තියෙන්නේ. ඒතර ඒකට ස්ක්‍රූ දෙකක් කියලා තියෙනවා. ඔන්න ස්ක්‍රූ එකකින් මේ වගේ දාලා ස්ක්‍රූ එක ටයිට් කරගන්න පුළුවන්. මෙතන කේබල් එක තියෙනවා. මේ කේබල් එක කනෙක්ට් කරගන්න තියෙන මේ හරිය දීලා තියෙනවා පොට්ස් තුනක්. ඒ තුන එකට එක්ස්ටර්නල් මයික් එකක් අපිට කනෙක්ට් කරගන්න පුළුවන්. අපි මේක මේ විදිහට කනෙක්ට් කරගමු. හරි. එතකොට ඉතරයි. කැමරාව අංග සම්පූර්ණයි මෙච්චරයි. මෙන්න මේ ටිකට අර ටිකට තමයි ලක්ෂ 2.60ක් විතර ගියා. මොකද මේකට මම කේසින් එකක් ගත්තා. ප්‍රොටෙක්ටිං කේසින් එකක්. වෝටර් ප්‍රූෆ් එකක්. ඒතර මේකට ආය SD කාඩ් එක වෙනම ගන්න ඕනේ. ඒකටත් 11000 ගාණක් විතර යනවා. කැමරාව 2,39,900යි එන්නේ වගේ ගාණක් තිබ්බේ. මම ඒකව බිලා තියෙනවා. කැමරා LK එකෙන් තමයි ගත්තේ. අපි කැමරාව ඔන් කරලා බලමු. කැමරාව ඔන් වුණා. සන්ලයිට් එක වැඩි හින්දා ටිකක් පේනවා අඩු ඇති ඔයාලට ඩිස්ප්ලේ එක. ඉංග්ලිෂ් ලීගල් ස්ටෆ් කියලා එකක් ඇවිල්ලා තියෙන. ඒ කට්ටියගේ ඇග්‍රීමන්ට් එක. ඒක අපි ඇග්‍රී කරන්න ඕනේ. මෙතන ඇග්‍රී කියලා තියෙනවා. turn on the control your camera using your voice. voice control language English confirm කරන්න පුළුවන්. SD card checking, battery check, battery 100ට 20යි තියෙන්නේ. එතකොට
මේක අපි අනිවාර්යෙන් charge කරගන්න වෙනවා. ඊට පස්සේ අපි මේක update කරගන්න වෙනවා. ඔයාලට පේනවනේ. ඉතින් යාළුවනේ කැමරාව මේ වගේ තියෙන. ඉතින් grip එක තියෙන Volta grip එකක් තියෙන. ඒතර කැමරාව මේ වගේ තියෙන්නේ. වැඩි බර නැහැ. සාමාන්‍යයෙන් ග්‍රෑම් 300ක් 400ක විතර බරක් තමයි ඉතින් තියෙන්නේ. හොඳ කැමරාව. මම මේක ගත්තේ travel වලටම හරියන්න. මොකද සමහරක් වෙලාවට මම නැවේ එහෙම යන්න ගත්තාම ෆෝන් එකෙන් වීඩියෝ කරන්න අමාරුයි. ඔයාලට කරන වීඩියෝ එක ක්ලියර් මදි, වොයිස් එක ක්ලියර් මදි. ඒකින්ද ඒ ගැන හිතලා තමයි මේ කැමරාව ගත්තේ. මේකේ කැමරාවේ තියෙන ෆීචර්ස් ගැන වීඩියෝ එකක් මම ඊළඟ වීඩියෝ එක කරද්දී ඒකේ මම ඔය කට්ටියට කියලා දාන්න. මොකද මේකේ බැටරි 120යි තියෙන. මේක අප්ඩේට් කරන්න ඕනේ. බැටරි ඉස්සෙල්ලා charge කරගන්න ඕනේ. මින් ඉදිරියට කරන වීඩියෝ හොඳ තත්ත්වයේ වීඩියෝ එකකින් ඔයාලට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් ඔන්න GoPro එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මම දන්න විදියට විස්තර ටිකක් කිව්වා. මේකේ තව ගොඩක් අප්ඩේට්ස් ඇති. මේකයි තව දෙයක් කියන්න ඕනේ මේ කැමරාවේ අපිට පුළුවන් මේ voice sense තියෙනවා. ඒ කියන්නේ GoPro take a photo කිව්වොත් මේකෙන් ෆොටෝ එකක් ගන්න. ඒ කියන්නේ අපිට ඈත ඉඳලා රිමෝට් තියලා අපිට අපේ voice එකකින් ෆොටෝ ගන්න පුළුවන්, වීඩියෝ ගන්න පුළුවන් කියලාත් හැබැයි එයාලා කියනවා. අපි බලමු මේක ඉස්සරහට කොහොමද එන්නේ කියලා. ඉතින් ඒකේ ෆීචර්ස් ටිකත් එක්කම ඔයාලට වීඩියෝ කරන් එන්න. මෙච්චර දවසක් මගෙත් එක්ක ඉතින් හිටපු හැමෝටම ඉදිරියට ලස්සන වීඩියෝ ටිකක් කරන් එන්න උපරිම මහන්සි වෙනවා. ඉතින් දිගටම රැඳිලා ඉන්න හැමෝටම ගොඩක් ස්තුතියි. ජය වේවා. ආයු බොහෝ වේවා.